හායි, මගේ නම රාජලක්ෂ්මි. මම ඉන්නේ සිංගප්පූරු වල. මං ආවේ මාතා ඒජන්සියෙන්. ඇත්තටම කිව්වොත් විශ්වාසවන්තනීය ඒජන්සිය තමයි මාතා ඒජන්සිය. මම බාර දීලා මාසයක් ඇතුළත මට හැමදේම ඉක්මනට කරලා දුන්නා. කිසිම රස්තියාදුවක් වුණේ නෑ. ඒ කියන්නේ මම මෙහෙ එහෙ ඉද්දිත් හරි මෙහෙ ආවට පස්සෙත් හරි අපි ගැන පුදුම කෙයාර් එකක් තියෙනවා. ඒ කියන්නේ හැමතිස්සෙම හොයලා බලනවා. අපිට කෝල් කරනවා. විශේෂයෙන් මතක් කරන්න කැමති Akila miss. Akila miss, thank you so much. මං ඔයා ගාවට එද්දි ඇත්තටම මට ලොකු විශ්වාසයක් තිබුණේ නෑ මට ඉක්මනට යන්න හම්බෙයිද කියලා. නමුත් ඔයා ගාවට ආවට පස්සේ මට විශ්වාසයක් ඇති වුණා මට ඉක්මනට යන්න පුළුවන් වෙයි, ඔයා මගේ වැඩේ ඔක්කොම ඉක්මනට කරලා දෙයි කියලා. එතකොට තව විශේෂයෙන් මතක් කරන්න කැමති කාර්ය මණ්ඩලය. ඇත්තටම කිව්වොත් කාර්ය මණ්ඩලය ඇවිල්ලා පුදුම ක්‍රියාශීලී කාර්ය මණ්ඩලයක් ඉන්නේ. එයාලගේ welcome එකේ ඉඳන්ම හැම දේම පිළිවෙලට තියෙනවා. එයාලව දකිද්දිත් අපිට මාර සතුටක් දැනෙනවා. ඒ කියන්නේ විශ්වාසවන්ත කරන්න පුළුවන් විදිහේ තමයි එයාලා හැමෝම අපිත් එක්ක සුහදශීලීව කතා බහ කරලා හැසිරෙන්නේ. ඒ කියන්නේ මට නම් මේ පෞද්ගලිකව මම රෙකමන්ඩ් කරනවා මාතා ඒජන්සි ගුඩ් ඒජන්සියක්. එතකොට කළමනාකාරතුමා එයාවත් විශේෂයෙන් මතක් කරන්න ඕනේ. මේ හැම යෝජනාවක්ම ගෙනත් දුන්නේ එයාලා තමා. ඒ කියන්නේ ඔයා සිංගප්පූරු යන්න බය නැතුව අපි ඉන්නවා ඔයාලත් එක්ක කියලා. තවටත් අපිත් එක්ක එයාලා ඉන්නවා, අපිත් එක්ක කතා කරනවා. අකිල මිස් නිතරම මට කතා කරලා අහනවා විස්තර. හම්බෙච්ච ගේත් හරිම හොඳයි. ඒ කියන්නේ කිසි ප්‍රශ්නයක් නෑ. අම්මා කෙනෙක් බලා ගන්න තියෙන්නේ. ඇත්තටම සතුටෙන් ඉන්නවා. ඉතින් මම හැමෝටම කියන්නේ විශ්වාසයෙන් යන්න මාතා ඒජන්සියට.